සුවඳ නෙළුම සඳුන් කූරු ඇවිලිමින් නගන දුමින් ඥානේන්ද්‍රිය පිනායයි. ඇසළ පොහොයට රජමහා විහාරයට ඇදෙන දසදහස් ගණන් ජනයා භක්තියෙන් බුදුන් පිදීමට විහාරය වෙත ළඟා වෙති. එකී ජන ගඟ මැද සැමට සිනා පාමින් තමුන්ම නෙළූ නෙළුම් මානෙල් ආදී මල් විකුණන මල් ගන්න ලෙස යදින දිලිඳු සිනිඳු දියණියන් දැක ලියවන කවියක්. සඳුන් දුමින් පිරි පියුම් සුවඳ දෙන පහන් සිලෙන් දිලෙනා නදුන් උයන් මැද සුළං හමන කල දෙව්ලොව සිරිමැවෙනා පහන් සිතින්හි බිශ්වේත සළුදරා සෙමෙන් උහුන් නැදෙනා මෙවන් මහල් ලොව හිමිට පිදූ දන දිලිඳු දුකින් සැලෙනා නෙළුම් මලක් වන් සිනා මලින් වත පුරවා හිමිදිරියේ පුළුන් වගේ නුඹ සැහැල්ලුවෙන් ඔය සිනා එලෙස මැව්වේ තැලුම් පිරී ගිය අතු පැල ඇතුලේ කුසගිනි ඇවිල තියේ නෙළුම් මල් කඩා විකුණාහි නැහෙන දුවේ නිවන් පිරේ පෝය දිනේ පුන් සඳත් නැගෙන්නේ නුඹට එළිය අරන් සීත සුළං වැල් හමා ඇදෙන්නේ නුඹේ රශ්මියත් නිවන් ඈත විහාරේ ගාන්ටාර හඬ නුඹට කියයි රස රහස් දෙනෝදහක් දන නුඹේ මලුත් ගෙන වඳී තිලෝ ගුරුන් කළු කපාය විත් නුඹෙනෙත් පුපුදා වැවේ නෙළුම් කඩලා බුදුන් පුදන්නට එන දන මනසේ ලෝභ සිතුම් මකලා නුඹේ පැල ඇතුලේ නලියන කොණියන වේදනාව දුරලා කුමුදු පිපෙන්නේ වැව්දිය නොසිඳී පුරසඳ පායාලා සුදු නෙළුමක් සේ සොරබොර වැව පිපි අකල් දුකින් මිදිලා මුදුසිත් රජයා දනන් බෝධියේ සමාධියෙන් නිවිලා කුදු ජන දුක දැක නුඹේ මල් අරගෙන පහන් සිතින් එතිලා බුදු සමිඳුන් මහ ජනගඟ ගලපන් නුඹේ දුකත් නිවලා